මොන ආහාරද තහනම් කරලා තියෙන්නේ? සීනි, ලුණු, අහිතකර මේද අඩංගු ආහාර තහනම් කරලා තියෙනවා. අතිසැකසූ ආහාර වර්ග වැනි දරුවන්ගේ සෞඛ්‍යයට අහිතකර විය හැකි ආහාර වර්ග අලෙවි කිරීම මෙම මාර්ගෝපදේශයෙන් හා චක්‍රලේඛනය යටතේ තහනම් කරලා තියෙනවා. ඒ තහනම් කරපු ලිස්ට් එකක් තියෙනවා. අලෙවි කිරීම තහනම් කළ ආහාර අතිසැකසූ මස් හා මාළු වර්ග, සොසේජස්, මීට් බෝල්ස්, බේකන්, හැම් වැනි. අතිසැකසූ මස් වර්ග යොදා සකසන ලද ආහාර, sausages, bun, burger, hot dog, submarine pizza. සීනි සහිත බනිස් වර්ග, ක්‍රීම් බනිස්, ජෑම් බනිස්, පේස්ට්‍රි, ගැඹුරු තෙලේ බැඳගත් කෙටි ආහාර වර්ග, කෘත්‍රිම රසකාරක යෙදූ චිලි පේස්ට්, සුප් කැට, සීසනින් පවුඩර් යෙදූ ආහාර වර්ග හා ක්ෂණික සුප් වර්ග. අතිසැකසූ සෝස් වර්ග, තක්කාලි සෝස්, සෝයා සෝස් වැනි. ක්ෂණික නූඩ්ල්ස් වර්ග. අතිසැකසූ පැකට් ටින් කරන ලද අච්චාරු වර්ග. චුයින් ගම්, ටොෆි, ලොලිපොප්, දෝසි, ලොසෙන්ජ්, කිසස්, ජුජුබ්ස්, බොම්බේ මොටායි, බුල්ටෝ වැනි සීනි අධික ආහාර. අයිස් පැකට්, අයිස් පලක්, ජෙලි වර්ග, අධික ජෙලටින් අඩංගු ආහාර, බූන්දි, මස්කඩ්, දොදොල්, බයිට්, මුරුක්කු වැනි ලුණු යෙදූ ක්ෂණික ආහාර. එක්ස්ට්‍රූඩඩ් ක්‍රන්ච් ස්නැක් කියන්නේ ටිපි ටිප් වගේ ඒවා, චොක්ලට් වර්ග, ඩෝනට්, එක්ලෙයාර්ස් වැනි කෙටි ආහාර, සියලුම බිස්කට් වර්ග, කේක් වර්ග, අධික සීනි සහිත පුඩින් වර්ග, අයිස් ක්‍රීම් සහ අධිශීත කළ අතුරුපස වර්ග, කාබනීකෘත බීම වර්ග, අධික සීනි සහිත බීම වර්ග, කෘත්‍රිම රස සංස්කාරක සහ වර්ණකාරක යෙදූ බීම වර්ග සහ බීම පැකට්, රසකාරක වර්ණකාරක යෙදූ කිරි වර්ග සහ යෝගට් පානයන්, ශක්තිජනක පාන වර්ග, රස කළ පළතුරු බීම, නෙක්ටර් කෝඩියල් වර්ග, ක්ෂණික තේ සහ කෝපි වර්ග.